මගේ ආදරණීය යාළුවෝ මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මේ පහන් කූඩුවක් තියෙන්නේ. ගෙදර ලස්සනට තියන අර කොන්ක්‍රීට් පත ගෙනත් තියාන නිකන් මේ බර ගේ ඇතුළේ තියන් යනකොට මේක ලස්සනයි. රුපියල් 15,000ක් වෙනවා. ඒ වගේම ඔයාලා ගෙදරට ලස්සන ෆොටෝ අනම්මා ෆොටෝ තියාගන්න, මල් පෝච්චි තියාගන්න ලස්සන ස්ටෑන්ඩ් එකක් තියෙනවා. මේක රුපියල් 6,000ක් වෙනවා. ඒ වගේම මේ ටවල් රැක් එකක් තියෙනවා. අඩුම මිලට මේ ඔක්කොම දෙන්නේ. මේ ටවල් රැක් එක වෙන්නේ රුපියල් 4500ක් පමණයි. එතකොට මේ ඇඳන් තියෙනවා. මේ ඇඳ ලස්සනට මේ පොලිෂ් කරලා කිසිම ඩැමේජ් එකක් නෑ. හොඳ මේ තේක් එළියෙන් හදලා තියෙන්නේ. එතකොට හුරි වලින් හදපු ඒවත් තියෙනවා, මේ ප්ලේන් කරපු නැති ඒවත් තියෙනවා. මේ ඇඳේ ගාන වෙනවා රුපියල් 38,000ක්. ඕන කරන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කියන්න, මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඒ වගේම ෂෙයා කරලා දාන්න. තව මෙයාගේ එක එක වැඩ තියෙනවා. මේ පොඩි ළමයින්ට හදන කරත්ත තියෙනවා. ඔයාලට නිවසට ඕන කරන ඕනෑම භාණ්ඩයක් අපි හදලා දෙන්න සූදානම්. මේ අනිවාර්යෙන් කතා කරන්න, කමෙන්ට් කරන්න. මේක බලන්න.